1 2 Johnny scenes. Piyumi Hansamali හොඳයි නේද වර්තමාන පරපුරට? අංකල් මේ ලංකාවේ ඉන්න හොඳම පාලකයා කවුද කියලා අපි අහන්නේ. ඒ කියන්නේ ලංකාවට ගැලපෙන හොඳම පාලකයා. අපි පාලකයෝ දෙන්නෙක් කියනවා. අංක 1 අනුර කුමාර, අංක 2 ජොනි සීන්ස්. මම දෙන්නම අදහස් කරන්නේ නෑ. දන්නේ නෑනේ ඉතින් දෙන්න ගැන. අනුර කුමාර තාම දන්නේ නෑ විස්තරයක් කියන්න. එතකොට හිටපු පාලකයන්ගෙන් ගත්තොත් මහින්ද රාජපක්ෂ හොඳයිද නැත්නම් අපි වෙනත්ම නායකයෙක් පත් කරනවා නම් පියුමි හංසමාලි පත් කරමුද? නෑ, සාමාන්‍යයෙන් රට බේරගත්තු නායකයෙක් හැටියට මහින්ද රාජපක්ෂ මහත්තයාට ගරු කරනවා. පියුමි හංසමාලි හොඳයි නේද වර්තමාන පරපුරට? වර්තමාන පරපුරෙන් අර නව පරපුරකට අදහසක් විදියට. කෙනෙක් හරියන්නේ නෑ. අංකල් කියන්නේ කෙලින්ම මහින්ද රාජපක්ෂ තමයි හොඳම කියලා. නෑ, නෑ, හොඳම කියන්නේ නෑ, රට බේරගත්තනේ. රට බේරගන්න. යුද්ධෙන් රට බේරගත්තු එකට. ඔව්. දැන් මහින්ද රාජපක්ෂට වයසයිනේ. දැන් ඉතින් අදාළ නෑ. නමුත් දැන් එහෙනම් අපි පියුමි හංසමාලි පත් කරොත්. අංකල් හිතන්නේ කවුද හොඳම? වැඩක් නෑ, කවුරුවත් වැඩක් නෑ. කවුද එතකොට හොඳම? කවුරුවත් වැඩක් නෑ. ෂුවර්ද? පියුමි හංසමාලි හරියන්නේම නැද්ද?